ක්‍රිකට් පිස්සු ගොඩක් මේ දවස්වල ගෙදරට වෙලා ඉන්නේ හැමදේම වගේම ක්‍රිකට් ක්‍රීඩාවත් නතර වෙලා ඉතින් එහෙම ගෙදරට වෙලා ඉන්න එකේ කම්මැලිකම යන්නත් එක්ක ක්‍රිකට් පිස්සෙක් බලන්න ඕන ෆිල්ම් ගැන ක්‍රික් ඉන්ෆෝ වෙබ් අඩවියේ අපූර්ව ලිපියක් පළ කරලා තිබුණා මේ විදිහට ක්‍රික් ඉන්ෆෝ යෝජනා කරපු ෆිල්ම් 10න් පළවෙනි එක තමයි ෆයර් ඉන් බැබිලෝන් එහෙමත් නැත්නම් බැබිලෝනියා ගින්න කියන චිත්‍රපටය මේ චිත්‍රපටයේ කතා කරන්නේ 1970 සහ 80 දශකවල බටහිර ඉන්දිය කොදෙව් ක්‍රිකට් කණ්ඩායමේ ක්‍රීඩකයින් ගැන කවදත් විනෝදයට බර කොදෙව්ව මුලින් විනෝදයට ක්‍රිකට් ගහලා ඒ කියන්නේ කැලිප්සෝ ක්‍රිකට් ක්‍රීඩකයන්ගේ ඉඳන් කොදෙව්ව ලෝය ජය ගන්න ආකාරය තමයි මේ අපූර්ව චිත්‍රපටයෙන් පෙන්눔 කරන්නේ මේ චිත්‍රපටයේ චරිත ගොඩනැගෙන්නේ කොදෙව්වන්ට දෙවතාවක්ම ලෝකුස්ලානේ දිනා දුන්නු නායක කන්නාඩිකාර ක්ලයිව් ලොයිඩ් තමත් ක්‍රිකට් ක්‍රීඩාවේ විහුණු දක්ෂම ප්‍රතිකරුවන් අතරේ ඉහළින්ම ඉන්න පිටිය සිසාරා පහර එල්ල කළ විවියන් රිචඩ්ස් ඒ වගේම ප්‍රතිවාදීන්ට අනුකම්පා විරහිතව පන්දු යොමුකින් ප්‍රතිවාදියෝ බීතියෙන් මුසපත් කිරීමට සමත් වුණු වේගපන්දු බලයනියක් එක්ක කල්ලන් විදිහට හම්බඩු ගැසුණු වාර්ගිකත්වයට එරෙහිව ක්‍රිකට් පිටිය ජය ගන්නා කොදෙව්වන් ගැන කතාවක් විදිහට දකුණු අප්‍රිකාවට ක්‍රිකට් තහනම් වුණු වර්ණ ભેදවාදී මතභේදාත්මක දකුණු අප්‍රිකා සංචාරයකට ගෞරවනීය සුදු තත්ත්වය එක්ක හිස් චෙක් පතක් දීලා කොදෙව් සුපිරි ප්‍රතිකරු විවි රිචඩ්ස්ව රවටා ගැනීමට කළ උත්සාහය ගැනත් මේ චිත්‍රපටයේ අපූර්ව විදිහට පෙන්නනවා ඒ වගේම කළු සුදු වර්ණ ભેදවාදයත් මෙම චිත්‍රපටයෙන් අපූර්වට පෙන්눔 කරලා තියෙනවා ක්‍රිකට් පිස්සු වගේම ෆිල්ම් බලන්නත් පුරුදු වෙලා ඉන්න ඔයාලටත් මේ චිත්‍රපටය හොයාගෙන බැලුවත් අපරාධයක් කියලා හිතෙන එකක් නම් නැහැ මේ චිත්‍රපටය අතරට යෝජනා කරලා තියෙන තවත් අපූර්ව චිත්‍රපටයක් තමයි ලගාන් හොඳම විදේශ භාෂා චිත්‍රපට සඳහා ඔස්කා සම්මානයක් දිනාගත් මේ චිත්‍රපටය ක්‍රිකට් පිස්සන්ට අලුත් වෙන්න බෑ කිසිසේත්ම 2001 අවුරුද්දේ තිරගත වෙන මේ චිත්‍රපටය ඒ කාලේ බොලිවුඩේ සියලු ආදායම් වාර්තා බිඳහෙලීමට සමත් වුණු චිත්‍රපටයක් මේ චිත්‍රපටයේ ප්‍රධාන චරිතය වන බුවන්ගේ චරිතයට පණ පොවන්නේ ප්‍රතිභාපූර්ණ බොලිවුඩ් රංගන ශිල්පියෙක් වුණු අමීර් ඛාන් අවසන් පන්දුවට 6 පහරක් එල්ල කරමින් සිය ගම්බින් කුඹුරු බේර ගන්නා හද්ද පිටිසර ක්‍රිකට් ක්‍රීඩකයෙකුගේ කතාවක් තමයි මේ චිත්‍රපටයේ දිගහැරෙන්නේ ඉන්දියාව බ්‍රිතාන්‍යයන්ගේ යටත් විජිතයක් වුණාට පස්සේ නියගියටයි අසාධාරණ සහගත බදුවලටයි එරෙහිව අරගල කරන ග්‍රාමයක ගම්වාසීන්ුත් ඔවුන්ගේ බ්‍රිතාන්‍ය ස්වාමිවරුනුත් අතර ඔට්ටුවකට පවත්වන ක්‍රිකට් තරගයක් තමයි මේ චිත්‍රපටයෙන් පෙන්වන්නේ කණ්ඩායම් දෙක අතර තියෙන ක්‍රිකට් තරගයෙන් ගම්වාසීන් දිනුවොත් බදු නිදහස් කරන බවත් තරගයේ නොන් පරාජයට පත් වූවොත් බදු දෙගුණ කිරීමත් සහ තම කොන්දේසි වලට යටත් වෙනවා කියලා තමයි මේ තරගය පවත්වන්නේ ටාගට් සෙල්ලම් කරන බ්‍රිතාන්‍ය කණ්ඩායම පළපුරුදු ක්‍රිකට් ක්‍රීඩකයන් රැසකගින් සමන්විත වුණත් ගමේ කණ්ඩායම බ්‍රිතාන්‍යයන්ගේම ක්‍රිකට් ඉගෙනගෙන තමයි තරගයට එන්නේ ක්‍රිකට් ක්‍රීඩාව නොදන්නා ගම්මැසියන්ට ක්‍රිකට් උගන්වන විදිහත් එහි බ්‍රිතාන්‍ය රදළ කාන්තාවක් ගම්මැසියන්ට ක්‍රිකට් උගන්වන ආකාරයත් අවසානයේ බ්‍රිතාන්‍යයන් පරදා සිය ගම්බින් කුඹුරු බේරා ගන්නා ගම්වාසීන්ගේ කතාවක් තමයි මේ චිත්‍රපටයේ අපූර්වට පෙන්නලා තියෙන්නේ මේ චිත්‍රපට අතර තියෙන තවත් අපූර්ව චිත්‍රපටයක් තමයි The Ashes The Greatest Series එහෙමත් නැත්නම් නම් විශිෂ්ටතම අලුබඳුන තරගාවලිය කියන චිත්‍රපටය 2005 අවුරුද්දේ පැවති අලුබඳුන ක්‍රිකට් තරගාවලිය මෙතෙක් පැවති අලුබඳුන ක්‍රිකට් තරගාවලිය අතරින් විශිෂ්ටතම තරගාවලිය විදිහට තමයි සැලකෙන්නේ ඕස්ට්‍රේලියාවේ චැනල් 4 නාලිකාව තමයි මේ තරගාවලිය පාදක කරගෙන මේ කතා මාලාව නිර්මාණය කරලා තියෙන්නේ එංගලන්ත සත්කාරකත්වයේ දරපු 2005 වසරේ පැවති අලුබඳුන ක්‍රිකට් තරගාවලිය ජය ගන්නෙත් එංගලන්තයමයි අවුරුදු 4කින් ඕස්ට්‍රේලියාව පරාද කරලා තිබුණේ නැති එංගලන්තය ඒ ඉඩෝරය අවසන් කරලා එම තරගාවලිය ජයගත් ආකාරය හරි අපූර්වට මේ කතාමාලාවේ නිර්මාණය කරන්න සමත් වෙලා තියෙනවා තරගාවලියට කලින් ඒ කාලේ ඕස්ට්‍රේලියානු කණ්ඩායමේ හිටපු දක්ෂතම වේගපන්දු යවන්නා වුණු ග්ලෙන් මැග්‍රාත් එංගලන්තයට තරග 5.0ක පරාජයක් ඉවත් වයිට් වොෂ් පරාජයක් උරුම කර දෙන බවට ප්‍රකාශනිකුත් කරලා තිබුණු විදියත් තරගාවලිය අතරතුර ඇන්ඩ්‍රූ ෆ්ලින්ටොෆ් පෙන්නපු තුන් ඉරියව් දක්ෂතා ගැනත් කෙවින් පීටර්සන් මාකස් ට්‍රෙස්කොතික්ගේ ප්‍රතිකරණ දක්ෂතා ගැනත් තරගාවලියේ අතරතුර ක්‍රිකට් පිටියේ වූ දරුණු තුවාලවීම් කීපයක් ගැනත් මෙම කතා මාලාවේ හරි අපූර්වට ඇතුළත් කරන්න සමත් වෙලා තියෙනවා බොඩිලයින් කියන්නේ මේ චිත්‍රපට අතරේ තියෙන තවත් අපූර්ව නිර්මාණයක් එතෙක් මෙතෙක් ලොව බිහි වූ විශිෂ්ටතම ප්‍රතිකරණයක විදිහට සලකන ඕස්ට්‍රේලියාවේ ඩොන් බ්‍රැඩ්මන්ගේ ප්‍රතිකරණ තර්ජනයට එරෙහිව එංගලන්තය කරපු වැරදි උපක්‍රමයක් ගැන තමයි මේ චිත්‍රපටයෙන් කියවෙන්නේ බ්‍රැඩ්මන්ගේ හැකියාව මැඩපැවැත්වීමට එංගලන්ත නායක ඩග්ලස් ජාඩින් පායින්න පැත්තෙන් පිටිය හදලා කඩුල්ල වටා ඇවිත් ඇඟට කෙටිපන්දු යොමු කරන ක්‍රමය ගැන තමයි මේ චිත්‍රපටයෙන් කියන්නේ ඩොන් බ්‍රැඩ්මන් කියන්නේ තවා ගන්න බැරි ප්‍රතිකරුවෙක් නිසා තමයි මේ විදිහට කුප්‍රකට ක්‍රමයකට බ්‍රැඩ්මන් දවා ගන්න සැලසුම් හැදුණා කියලා කියන්නේ මේ චිත්‍රපටයේ ඩග්ලස් ජාඩින් විදිහට හියුගෝ වීවින් සහ ඩොන් බ්‍රැඩ්මන් විදිහට ගැරි ස්ටීවන් ලස්සන්ට චරිත හැඩ කරන විදිය මේ චිත්‍රපටයේ බලද්දී ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි මහත්තුරුන්ගේ ක්‍රීඩාවේ මරණය එහෙමත් නැත්නම් Death of a Gentleman කියන්නේත් හරි අපූර්ව නිර්මාණයක්
2014 අවුරුද්දේ ඉන්දියාව එංගලන්තය සහ ඕස්ට්‍රේලියාව කියන රටවල ක්‍රිකට් පාලක මණ්ඩල වලට ජාත්‍යන්තර ක්‍රිකට් කවුන්සිලයේ වැඩි බලයක් හිමි වන විදිහට යෝජනාවක් සම්මත කර ගැනීමත් එක්ක ඒ රටවල් වලට ක්‍රිකට් වල වැඩි බලයක් දීලා කරපු අලකලංචිය තමයි මේ චිත්‍රපටයෙන් පෙන්වන්නේ. සෑම් කොලින්ස් එක්ක ජරෝඩ් කිම්බර් කියන මාධ්‍යවේදීන් තමයි මේ ප්‍රශ්නය ලෝකයට හෙළි කරන්නේ. මහතුරුන්ගේ ක්‍රීඩාවේ මරණය කියන කතාමාලාවෙන් ඉදිරිපත් කරලා තියෙන්නේ ඒ සිදුවීම් සමුදාය තමයි. ඒ කාලේ එංගලන්ත ක්‍රිකට් ආයතනයේ සභාපති විදියට හිටපු ජයිල්ස් ක්ලාක්, IPL ආරම්භක අධ්‍යක්ෂ ලලිත් මෝඩි ඇතුළු ඒ වගේම තවත් ක්‍රිකට් ක්‍රීඩකින් පරිපාලකින් රාශියක් මේ වාර්තා චිත්‍රපටය තුළ ක්‍රිකට් ක්‍රීඩාවේ දේශපාලනයේ ක්‍රියාත්මක වන ආකාරය සාකච්ඡා කරන චිත්‍රපටයක්. ඉක්බල් කියන්නේ ක්‍රිකට් ලෝලින් බලන්න ඕන තවත් ලස්සන චිත්‍රපටයක්. අද පිටිසර ඉන්දියානු ගම්මානයක බිහිරි ගොළු පිරිමි ළමයෙක් ජාතික කණ්ඩායම් වෙනුවෙන් ක්‍රිකට් ක්‍රීඩා කිරීමට සිහින දකින කතා පුවතක් තමයි ඉක්බාල් බොලිවුඩ් චිත්‍රපටයෙන් කතාබහට ලක් කරන්නේ. මේ චිත්‍රපටයේ ප්‍රධාන චරිතය වෙන ඉක්බාල් මීහරකුන් ගාල් කරන හිස් පිටියක තමයි පුහුණුවීම් ආරම්භ කරන්නේ. ඔහුගේ පුහුණුකරුවා මත්පැන් පානය කරන හිටපු ක්‍රිකට් ක්‍රීඩකයෙක් විදියට තමයි චරිතය දිගහැරෙන්නේ. ප්‍රශ්න ගැටුම් එක්ක තමගේ ඉලක්කය යථාර්ථයක් බවට පත් කිරීමට ඉක්බාල් දරන වෑයම අපූර්වට මේ චිත්‍රපටයෙන් නිරූපණය කර තියෙනවා. ඉන්දියාවට ලෝකස්ලානේ දිනාදීපු නායක කපිල් දේව් තේරීම් කමිටු සමාජිකයෙකු විදිහට මේ චිත්‍රපටයේ රංගනයනුත් දායක වෙනවා. The Test ඕස්ට්‍රේලියානු කණ්ඩායමට නව යුගයක් කියන්නේ හරි අපූර්ව චිත්‍රපටයක්. පසුගිය කාලේ ලොකු කතාබහකට ලක්ුණු ඕස්ට්‍රේලියා පන්දු පළුදු කිරීමේ වරද ගැන තමයි මේ චිත්‍රපටයේ ගෙතෙන්නේ. එතනින් වැටෙන ඕස්ට්‍රේලියා ක්‍රිකට් අහපහු නැගිටින විදිය තමයි නිර්මාණයෙන් කතා කරන්නේ. ඒ පන්දු පළුදු කිරීමේ චෝදනායක ඕස්ට්‍රේලියානු ක්‍රිකට් නායක ස්ටීවන් ස්මිත්, උපනායක ඩේවිඩ් වෝන වගේම කැමරන් බ්‍රැන්ක්‍රොෆ්ට් තහනමකට ලක් වෙනවා. ඒ දරුණු කඩාවැටීම එක්ක ටීම් පේන්ගේ නායකත්වයෙන් ඕස්ට්‍රේලියානු කණ්ඩායම නැවත ටෙස්ට් පිටියේ ශක්තිමත්ව ගොඩනැගෙන විදිය තමයි මේ චිත්‍රපටයෙන් කතා කරන්නේ. පසුගිය කාලේ වැඩිම කතාබහට ලක්ුණු චිත්‍රපටයක් තමයි ඉන්සයිඩ් එජ්. මේ කතාමාලාවෙන් ක්‍රීඩාව පසුපස තියෙන තරග පාවාදීම් සිද්ධි වගේම එළියට නොපෙනෙන කාමර ගනුදෙනු ගැනත් කතාබහට ලක් කරනවා. ඒ වගේම ක්‍රිකට් ක්‍රීඩාවට සම්බන්ධයි පෞද්ගලික ජීවිත කෙරෙහි වැඩි උනන්දුවක් දක්වමින් පිටියෙන් එපිට ඉඳන් පිටිය තුළ වෙන තරග වෙනස් කරන අයුරු වගේම ඒවට විසිකරන ඩොලර් මලු පිළිබඳව තමයි ඉන්සයිඩ් එජ් කතාමාලාවෙන් නිරූපණය වෙන්නේ. මේ කතාවේදී කණ්ඩායම් වල හිමිකරුවන් පරිපාලකින් සහ බුකිකරුවන් ක්‍රිකට් ක්‍රීඩකයන් එක්ක ගනුදෙනු කරන ආකාරය තමයි මේ චිත්‍රපටයෙන් කතා කරන්නේ. Roar of the Lion එහෙම නැත්නම් සිංහයාගේ ගර්ජනාව කියන්නේ හරි අපූරු කතාමාලාවක්. කොටස් පහකින් දිගහැරෙන මේ කතාමාලාව IPL තරගාවලියේ වසර දෙකක තහනමකින් පස්සේ චෙන්නයි සුපර් කිංග්ස් කණ්ඩායම නැවත තරගාවලියට එන විදිය තමයි නිරූපණය කරන්නේ. තහනම ගැන වගේම නැවත පැමිණීම ගැනත් අපූර්වට මේ කතාමාලාවේදී ඉදිරිපත් කරලා තියෙනවා. රවීන්ද්‍ර ජඩේජා, සුරේෂ් රයිනා සහ මහේන්ද්‍ර සිංහ ධෝනි ඇතුළු ක්‍රීඩකයන් එක්ක කෙරෙන සවිස්තරාත්මක සම්මුඛ සාකච්ඡා තමයි මේ කතාමාලාවේ වඩාත්ම සිත් ගන්නා කරුණු වෙන්නේ. චෙන්නයි සුපර් කිංග්ස් කණ්ඩායමේ රසිකයන් තම කණ්ඩායමට දක්වන සහයෝගය, කණ්ඩායම ගැන තියෙන උමතු වගේම කණ්ඩායමේ නායකයා වන මහේන්ද්‍ර සිංහ ධෝනි කෙරෙහි ඇති භක්තිය තමයි මේ නිර්මාණයෙන් අපූර්වට පෙන්නුම් කරන්නේ. The Lady Vanishes එහෙමත් නැත්නම් අතුරුදන් ආර්යාව කියන්නේ අපූර්ව නිර්මාණයක්. ලෝක ප්‍රකට ඇල්ෆ්‍රඩ් හිච්කොක්ගේ නිර්මාණයක් වන මේ චිත්‍රපටය 1938 වසරේදී අබිරහස් ත්‍රාසජනක චිත්‍රපට ගණයට අදාළ ක්‍රිකට් ක්‍රීඩාව ගැනද කතා කරන චිත්‍රපටයක් විදිහට තමයි සලකන්න පුළුවන්. මේ නිර්මාණයේ අමතක නොවන චරිත දෙකක් බිහි වෙනවා. ඒ තමයි චාටර්ස් සහ කැල්ඩිකෝට් දෙන්නා. මේ දෙන්නා ටෙස්ට් තරගයක අවසානයේ නැරඹීම සඳහා එංගලන්තයට ආපසු යන ක්‍රිකට් ලෝලීන් යුගලයක්. එංගලන්තයේ දුම්රිය මාර්ගයේ අවහිර වුණාට පස්සේ චිත්‍රපටයේ අනෙක් චරිත එක්ක චිත්‍රපටයේ අබිරහස මතුවන තානායමක රාත්‍රිය ගත කිරීමට බලකිරීමක් එක්ක තමයි මේ නිර්මාණය බිහි වෙන්නේ. මේ නිර්මාණයත් ක්‍රිකට් රසිකයන්ට වගේම ෆිල්ම් බලන්න හුරු වෙලා ඉන්න ඔයාලටත් බලන්න පුළුවන් හරි අපූර්ව නිර්මාණයක්. ඔයාලත් මේ නිර්මාණ බලන්න. බලපු අය මේ නිර්මාණ ගැන ඔයාලගේ අදහස් එකතු කරන්න. මේවට අමතරව තව ඔයාලටත් මතක් වෙන නිර්මාණත් කමෙන්ට් කරගෙන යන්න. මේනි වීඩියෝ දිනපතා බලන්න අපත් සමග එකතු වන්න. ඔබ තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම අපිව subscribe කරන්නත්, cricket වලට කැමති ඔබේ යාළුවෙකුට බලන්න මේ වීඩියෝ එක share කරන්නත් අමතක කරන්න එපා. cricket පිටේ නැවුම් දෙස් අපිරි තවත් අලුත් වීඩියෝකින් හමු වෙනතුරු cricket ලංකාවෙතින් ඔබට සුබ දවසක්.